ඉතින් මගේ යාළුවෝ කොහොමද? අපි අද හදලා බලමු ලෑම්බ් ෂැන්ක්ස් ටිකක්. මේ තියෙන්නේ මම සියර් කරගත්ත ලෑම්බ් ෂැන්ක් එක. මේක හදන්න කලින් අපි මේ වගේ කලයක වෙන සියර් කරගන්න ඕනේ. එහෙම නැත්නම් අවන් එකේ දාලා කරන්න ඕනේ. ඊට පස්සේ දැන් මේ තියෙන්නේ මං හදාගත්ත ලික්විඩ් එක. ඒ කියන්නේ ස්ටොක් එක. අනියන්, කැරට්, සෙලරි දාලා තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් මේක දාන්න ඕනේ මෙහෙම වැහෙන්න. මම මේක ට්‍රේ එක හදන්නේ, මට මේක ප්‍රශ්නයක් නෑ. නැත්තම් මේක වෙන් කරගන්න පුළුවන් ගානට ඉඩ ඇති වෙන්න. මෙතන ඔය ගානට දාලා එහෙම ස්ටොක් එකෙන් අපි දාගන්නවා. දැන් ඊට පස්සේ මේක අපි මෙහෙම නිකම්ම මේ ඇලුමිනියම් ෆොයිල් එකකින් තමයි වහන්නේ. බට් ඊට කලින් මේක උඩින් මෙහෙම බේකින් පේපර් එකක් තියෙනවා. එතකොට මේ ලෑම්බ් කොහෙවත් ෆොයිල් එකේ ඇලවෙන්නේ නෑ. ඊට පස්සේ තමයි අපි මේක දාන්නේ. මෙන්න මෙහෙම හොඳට මේක වහගෙන සෙන්ටිග්‍රේඩ් සෙල්සියස් 150කට 150ක් තමයි මං දාන්නේ සාමාන්‍යයෙන් පැය 4ක් 4 hours 4 hours slow cook කරනවා මේක. එහෙම තමයි අපේ slow cook lamb shanks හදන්නේ. ඉතින් තව වීඩියෝ එකකින් හම්බ වෙමු.